කොහොම දිතිංවාලට ඔන්න අද මම අරගෙනාවේ රසම රස සම්බෝලයක් හදාගන්න විදියක්. මේ තමයි කොට්ටපොල් සම්බෝලය. මේ කොට්ටපොල් සම්බෝලය හදලා හොඳ තෙම්පරාදුවක් දාගත්තාම ගොඩක් කල් තියාගන්න පුළුවන්. ගොඩක් කාර්යබහුල අයට හදලා තියාගන්න වගේම ස්වයන් රැකියාවකටත් මේ පොල් සම්බෝලය හදන්න පුළුවන්. එහෙනම් අපි මේ රසම රස සම්බෝලය හදලා බලමුකෝ. මුලින්ම අපි බලමු මේක හදාගන්න මොනවද ඕන කරන්න කියලා. හැමදාමත් වගේ ඕන කරන දේවල් ටික මම ඔයාලට ලිස්ට් එකක් විදියට දීලා තියෙනවා. පොල් සම්බෝලේ කොටා ගන්න ඕන කරන දේවලුයි තෙම්පරාදුව කරගන්න ඕන දේවලුයි මම වෙන්වෙන්වම ඔයාලට දීලා තියෙනවා. එහෙනම් අපි බලමුකෝ මේ සම්බෝලේ රසට හදාගන්නේ කොහොමද කියලා. ගොඩක් අය දන්නේ නැහැ කොට්ටපොල් කියන්නේ මොනවද කියලා. කොට්ටපොල් ගෙඩියක් මේ විදියට හෙලෙව්වහම වතුර නෙවෙයි හෙලවෙන්නේ. ඇතුළේ තියෙන පොල් මදය තමයි මේ වගේ සද්දෙට හෙලවෙන්නේ. කොට්ටපොල් ගෙඩිය ඇතුළත පොල් වතුර නැහැ. ගොඩාක් වියලි පළාත්වල මේ කොට්ටපොල් ගෙඩි පොල් ගහෙන්ම වැටෙනකොට හැදිලා තියෙන්නේ. අව්වට වේලිලාම කොට්ටපොල් ගෙඩිය හැදිලා. හැබැයි බස්නාහිර ගම්පහ වගේ පළාත්වල ඒ විදියට වැටෙනවා ගොඩක් අඩුයි. එතකොට අපි කරන්නේ පොල් ගෙඩියක් අරගෙන ඒක හොඳින් වේලෙන්න තෙමෙන්නේ නැති තැනක තියලා තියෙන එක. එතකොට ඉබේටම මේක කාලයක් යද්දි කොට්ටපොල් වෙනවා. පොල් ගෙඩිය වේලිලා වේලිලා ඒකේ තියෙන වතුර ගතිය හොඳින් හිඳිලා මේ විදියට කොට්ටපොල් එක හැදෙනවා. කොට්ටපොල් ගෙඩිය බිඳලා බැලුවාම මෙන්න මේ වගේ. ඇතුලේ චුට්ටක්වත් වතුර ගතියක් නැහැ. හැබැයි පොල් එකේ හොඳ තෙල් ගතියක් තියෙනවා. අපේ ගෙවල් වල පොල් කැඩුවම තේරෙන පොල් වලින් පොඩිම පොල් ටික තෝරලා ඒ ටික කොට්ටපොල් වෙන්න අපි තියාගන්නවා. දැන් මේ ඔයාලා දකින්නේ පුස්කාපු එකක්. මේ විදියට කොට්ටපොල් වේලෙද්දි මෙන්න මේ වගේ පුස්ගතියක් තියෙන විදියටත් හැදෙන්න පුළුවන්. තැඹිලා වගේ පොල් මදේ තියෙන පොලුත් තියෙන්න පුළුවන්. අන්න ඒ වගේ පොල් කෑමට ගන්නෙ නැහැ. මෙන්න මේ ඔයාලා දකිනා වගේ ලස්සනට වේලිලා තෙල් ගතියට තියෙන එක තමයි කෑමට ගන්නෙ. මම කලිනුත් කිව්වා වගේ මේ වගේ කොට්ටපොල් ගෙඩියක් හදාගන්න නම් පොල් ගෙඩියක් අරගෙන හොඳින් වියලි තැනක මේක තියලා තියන්න. හොඳටම පොල් ගෙඩිය වේලිලා පොල් මදේ හෙලවෙන ගානට එනකම්. මුලින්ම මම හොඳ කොට්ටපොල් ගෙඩියක් අරගෙන ඒක පොඩි කෑලි වලට කපාගත්තා. ඊට පස්සේ මම ඒ පොල් ටිකට කෑලි මිරිසුයි ලුණුයි දාලා පොල් සම්බෝලයක් විදිහට කොටාගත්තා. ඔයාලට ඒක අඹරලා වුණත් ගන්න පුළුවන්. බ්ලෙන්ඩ් කරලා ගන්නත් පුළුවන්. ඊට පස්සේ මම කරපිංච ටිකත් බැදගත්තා. ඒ වගේම ලුණු ටිකයි, හාල් මැස්සෝ ටිකයි හොඳ රන්වන් පාට වෙනකම් බැදගත්තා. දැන් මම කොට්ටපොල් සම්බෝලේ තෙම්පරාදු කරගන්නයි යන්නේ. මුලින්ම මම තෙල් ටිකක් රත් වෙන්න තියලා කොටාගත්ත පොල් සම්බෝලේ මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේ පොල් සම්බෝලේ මේ තෙලෙන්ම තෙම්පරාදු කරගන්නවා. හොඳින් මැලවෙන්න අරිනවා. හොඳ සුවඳක් එනකම් මේක මලව ගන්නවා. දිගටම හැඳි ගාන ගමන් තමයි මේක කරගන්න ඕන. පොල් ටික අඩියල්ලන්න දෙන්න එහෙම එපා. ගින්දර වැඩි කරගන්න එපා. සාමාන්‍ය අඩු ගින්දරේ මේක මලව ගන්න. ඔයාලා මේකට කූනිස්සෝ උම්මලකඩ වගේ දෙයක් එකතු කරනවා නම් තෙල් ටික රත් වුණාම කූනිස්සෝ හරි උම්මලකඩ හරි එකතු කරලා ඒක බැදුනම තමයි පොල් ටික එකතු කරගෙන මලව ගන්න ඕන. දැන් මම පොල් ටික හොඳින් මැලුණාට පස්සේ බැදගත්තු දේවල් ටික එකතු කරගන්නවා. මම අද ගන්න බැදගත්තු හාල් මැස්සෝනේ. ඒක නිසා හාල් මැස්සෝ මේ වෙලාවේ එකතු කරගන්න පුළුවන්. ඔයාලා කරවල වගේ එකතු කරනවා නම් කරවලත් බැදලා මේ වෙලාවේ එකතු කරගන්න පුළුවන්. මේ දේවල් ඔක්කොම හොඳින් මිශ්‍ර කරලා ලුණු රසයත් බලාගන්න අමතක කරන්න එපා. ඒ විදියට ඒ දේවල් ටික එකතු කරලා පොඩි වෙලාවක් ඒක හොඳින් මිශ්‍ර කරලා ලිපෙන් ඉවත් කරගන්න. එහෙම ඉවත් කරලා මම මේකට දෙහි විෂ රස අණුව එකතු කරගන්නවා. ලිපෙන් ඉවත් කරගෙන රසනේ පිටින්ම තමයි මේකට දෙහි විෂත් එකතු කරගන්නේ. අපි මේක කල් තියාගන්න ඕන නිසා මේක හොඳට නියුනම දෙහි විෂ එකතු කරගන්නේ නැහැ. මොකද එතකොට පුස්ගතියක් එන්න පුළුවන්. මේ විදියට දෙහිවිෂ ටිකත් එකතු කරලා හොඳින් මිශ්‍ර කරලා මම මේක බෝතල් කරන්නේ අදම. ගෙදර කන්න හදාගත්තු නිසා මම මේක බෝල් එකකට දාලා රැයක් සම්පූර්ණයෙන්ම පදම් වෙන්න හොඳට තියාගන්නවා. එහෙම තියලා තමයි මම බෝතල් කරගන්නේ. ඔයාලට මේක නිවුන ගමන්ම බෝතල් කරගන්න හරි පැකට් කරගන්න හරි පුළුවන්. ඔයාලා ස්වයන් රැකියාවක් වගේ කරනවා නම් මේක හොඳින් නිවෙන්න තියලා නිවුනට පස්සේ පැකට් කරගන්න හරි බෝතල් කරගන්න හරි පුළුවන්.
මේ ඔයාලා දකින්නේ කලින් දවසේ හවස හදාගත්තු කොට්ටපොල් සම්බෝලේ මම රැයක් පදම් වෙන්න බෝල් එකකට දාලා තියලා පහුවෙනිදා උදේ. මේ විදියට හොඳින් වියලි ගතියට හදාගත්ත කොට්ටපොල් සම්බෝල තෙම්පරාදුව ඔයාලට සති දෙකක් විතර කිසිම බයක් නැතුව සාමාන්‍ය උෂ්ණත්වයේ කාමර උෂ්ණත්වයේ තියාගන්න පුළුවන්. සුලන්ත එතමනේ යන්නේ නැති විදියට බෝතලයකට දාගෙන. ඔයාලට මේක අවුරුද්දක් වුණත් චීතකරණ එක තියලා කෑමට ගන්න පුළුවන්. මම මේ විදියට කොට්ටපොල් සම්බෝලේ හදලා පිටරටවල් වලට යවනවා. එතකොට එයාලා ශීතකන්නේ තියාගෙන ගොඩක් කල් කෑමට ගන්නවා. ඔයාලට ස්වයන් රැකියාවකදී වාතය ඉවත් කරලා ඇසුරුම්කරණය කරන්න පුළුවන් නම් මේක සති දෙකකට වඩා කාලයක් මාසයක් වුණත් තියාගන්න පුළුවන්. ඔන්න ඉතින් ওই විදියට තමයි මේ කොට්ටපොල් සම්බෝලේ තෙම්පරාදුව හදාගත්තේ. තව දෙයක්, ඔයාලට මේ කොට්ටපොල් සම්බෝලේ තෙම්පරාදුව නැතුව සාමාන්‍ය පොල් සම්බෝලේ විදියටත් හදාගන්න පුළුවන්. එතකොටත් මේ දේවල් ඔක්කොම එකතු කරගන්න පුළුවන්. තෙම්පරාදුව තමයි කරන්නේ නැත්තේ. ඔන්න ඉතින් එහෙනම් ඔයාලත් මේක හැදුවතින් කොහමද රස කියලා මටත් කියන්න අමතක කරන්න එපා. දැන් ඔයාලත් දන්නවනේ කොට්ටපොල් ගෙඩියක් ගහෙන් වැටුනේ නැති වුණත් ගෙදරම හදාගන්න විදිය. තව දෙයක්, කොට්ටපොල් හදාගන්නම අමාරු අයට ආයුර්වේද කඩවල්වලත් කොට්ටපොල් ගන්න තියෙනවා. මොකද කොට්ටපොල් කියන්නේ ආයුර්වේද බෙහෙත්වලදී ඕන කරන දෙයක්. ඒක නිසා ආයුර්වේද කඩවල මේ කොට්ටපොල් විකුණන්න තියෙනවා. එහෙනම් ඉතින් වෙනස් විදියක වෙනස් කෑමක් එක්ක අපි ඉක්මනින්ම ආයෙත් හම්බ වෙනකම් හැමෝම පරිස්සමෙන් නිරෝගිමත්ව සතුටින් ඉන්න.